Hey guys, welcome to my vlog. The vlog දෙයක් තියෙනවා. ඒක අදම සැතුළු දෙකක් වෙනවා. සිනමාභිමාන day 9. කියන්නේ last day එක. ඒකත් අද තියෙන්නේ. ඉතින් ඒක නම් කලින් ඇවිල්ලා තියෙයි. සමහර විට ඔයාලා පොඩ්ඩක් check කරන්න. සුබ සන්ධ්‍යාව ප්‍රාර්ථනා කරනවා අපේ සිටින සියලු දෙනාටම වර්ණා PGSL සිනමාභිමානයේ 2023 අවසාන දිනය සාර්ථක අවසාන දිනයක් තමයි තියෙන්නේ. අද දවසේ නිමා කරන්න හදන්නේ සිනමා ශාලාව 15ක් පුරාවට චිත්‍රපට 9ක් තිරගත වුණා ප්‍රේක්ෂක ඔබ වෙනුවෙන්. ඉතින් ගැඹුරු දින 8 ඉතාම සාර්ථක දිනයක්. මොකද ප්‍රේක්ෂකයන් මේ සිනමා උළෙල වෙනුවෙන් එක්රොක්තුණු ආකාරය නිසා වෙන්න අපිට කියන්න පුළුවන් මේ සිනමා උළෙල ඉතාම සාර්ථක සිනමා උළෙලක් කියලා. මට මොකද ඒ සාර්ථකත්වය මම දකිනවා මේ සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදයේ මේ අධ්‍යක්ෂකවරුන්ගේ මුහුණේ ඔවුන්ගේ කතා බහ තුළින් දකිනවා අපි මේ සිනමා අභිමාන 2023 ඉතාම සාර්ථක සිනමා උළෙලක් කියලා. ඉතින් නිවේදක මම ප්‍රේක්ෂකෙක් වශයෙන් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා සිනමා අධ්‍යක්ෂකවරුන්ගේ සංසදයට මේ වගේ අති දෙවන්ත වැඩක් ප්‍රේක්ෂක අභිමන්යුවෙක් සංවිධානය කරාට මම දැන් ලංකාවේ ප්‍රථම වරට තමයි සිනමා ශාලාවල් 15ක් කේන්ද්‍ර කරගෙන මේ වගේ අති දෙවන්ත වැඩක් සංවිධානය කරන්න. බෙහෙවින් ස්තුතියි ප්‍රේක්ෂක අභිමන්යුවෙක් මේ වගේ අති දෙවන්ත වැඩක් සංවිධානය කිරීම වෙනුවෙන්. ඉතින් සූදානම් අවසාන දවස ආරම්භ කරන්නට මේ විදිහට අද දවසේ අපි තෝරගෙන තිබෙන චිත්‍රපටය සිනමා අධ්‍යක්ෂකවරුන්ගේ සංසදයේ තෝරගෙන තිබෙන චිත්‍රපටය තමයි ප්‍රවීණ චිත්‍රපට අධ්‍යක්ෂක උදයකාන්ත වර්ණසූරිය අධ්‍යක්ෂකවරයාගේ අධ්‍යක්ෂණයෙන් හැඩපුණු රිදී සේනු චිත්‍රපටය. ඉතින් ආදරණීය හිතවතුනි හිතවතේනි ඔබ පැමිණ සිටින සියලු දෙනාම ගෞරවයෙන් ආදරෙන් යුතුව පිළි අරගෙන සූදානම් අවසාන දවස රිදී සේනු චිත්‍රපටයත් එක්ක පොල් තෙල් පහන් සිල් දැල්වමින් මෙලෙස ආරම්භ කරන්නට.